SH Master YouTube channel එකත් එක්ක විතර ඉන්නවනේ හැමෝම අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝෙන් කියලා දෙන්න හදන්නේ අපි කොහොමද අපේ PC එකට ලේසියෙන් ලස්සන fonts install කරගන්න කියලා. ඉතින් ඔයාලා මේ විදිහට install කරගන්න කලින් ඔයාලට ඔයාලේ PC එකේ දැන් තියෙන fonts බලා ගන්න ඕන නම් කරන්න තියෙන්නේ මේ search bar එකේ search කරන්න ඕනි font settings කියලා. ඉතින් ඒ විදිහට search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ PC එකේ දැන්ට තියෙන fonts ටික පෙන්නනවා. ඉතින් ඔයාලට මේ තියෙන fonts වල වෙන fonts install කරගන්න නම් ඔයාලා ඉස්සෙල්ලාම මම පහළ description එකේ දාලා තියෙන link වලින් එකකින් හරි නැත්නම් කෙලින්ම Google එකට ගිහිල්ලා හරි search කරලා ඔයාලට ඕන කරන font එක download කරගන්න වෙනවා. ඉතින් මම අද install කරලා පෙන්නන්න හදන්නේ අපි කවුරුත් වගේ බලලා තියෙන Harry Potter film එකේ නේ font එක. ඉතින් මම මේ font එක download කරගන්න මෙතන search කරනවා Harry Potter font free download කියලා. ඉතින් එහෙම සර්ච් කරලා මේ විදිහට ගියාට පස්සේ මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට යනවා. මෙතනින් ඔයාලට ඒ ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් මේ Harry Potter ෆොන්ට් එක විතර නෙවෙයි තව මේ වගේ ලස්සන ෆොන්ට් ගොඩක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම පළවෙනි description එකේ දාලා තියෙන link එකෙන් තියෙන වෙබ්සයිට් වලින් මේ වගේ ලේසියෙන් ඔයාලට කැමති ෆොන්ට්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තාම අපි ඩවුන්ලෝඩ් කරගන්න ෆොන්ට් එක අපේ PC එකට download වෙන්නේ zip file එකක් විදිහට. ඉතින් ඒ හින්දා ඔයාලට මේ zip file එක open කරගන්න WinRAR කියන app එක ඕන වෙනවා. ඉතින් ඔයාලා PC එකේ ගොඩක් වෙලාවට දැන් තමයි ඒ app එක තියෙනවා ඇති. ඉතින් ඒ zip file open කරගන්න පුළුවන් WinRAR කියන app එක ඔයාලා PC එකේ නැත්නම් මම පළවෙනි description එකේ ඒක link එකක් දාලා තියෙනවා. ඔයාලට ගිහලා මේ WinRAR app එක download කරගෙන install කරගන්න පුළුවන්. ඉතින් ඔයා දැන් මේ ෆොන්ට් එක ඔයාගේ PC එකට install කරන්න ගන්න තියෙන්නේ ඒ ෆොන්ට් එක download කරගත්ත තැනට ගිහලා ඒ ෆොන්ට් එක extract කරගන්න ඕනි. නැත්නම් ඔයාට මේක extract නොකර මෙතනම open කරලා වුණා මේ ෆොන්ට් එක install කරන්න පුළුවන්. ඉතින් මේක extract නොකර install කරනවා නම් මේ zip file එක open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට file type එක true type font file කියලා තියෙන එක පෙන්නයි. ඉතින් ඒක open කරගන්න ඕනි. ඉතින් ඒ විදිහට open කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නයි. ඉතින් මෙතනදී මේ උඩ තියෙනවා install කියලා බටන් එක ඒක ක්ලික් කරන්න ඕනි. ඉතින් එතකොට මෙන්න මේ විදිහට පොඩි එකක් load වෙලා මේ font එක අපේ PC එකට install වෙනවා. අපි එහෙනම් දැන් ගිහලා බලමු මේ font එක අපේ PC එකේ තියෙනවද කියලා පෙන්නනවද කියලා. ඉතින් මම කලින් විදිහටම මේ font settings කියන එකට ආපහු යනවා. ඉතින් ඒ විදිහට ගියාට පස්සේ මෙතන මේ available fonts කියන එක යටින් search bar එකක් තියෙනවා. ඒ search bar එකේ search කරන්න ඕනි Harry Potter font. එහෙම නැත්නම් ඔයාලා මොකක් හරි install කරගත්ත font එක. ඉතින් මම ඒ විදිහට search කරාට පස්සේ මට මෙන්න මේ විදිහට මගේ PC එකේ Harry Potter font එක තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් ඔයාලට මේ විදිහට ලේසියෙන්ම ලස්සන fonts ඔයාලා PC එකට install කරගන්න පුළුවන්. අද වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම තවත් කෙනෙක් අරබන්න share කරන්න. ඒ වගේම like comment කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වටිනා වීඩියෝ නරඹන්න SH Master YouTube channel එක subscribe කරලා ඊට හැපෙන්න තියෙන bell icon එක click කරලා තියාගන්න.